මාව කපන්න එපා. පිය මාව කපන්න එපා. ඔය ගෑණි නෙමෙයි, මාව කපන්න එපා. පී අතේ තියන් මාව කපන්න එපා. මම පාඩුවෙන් ඉඳන් හිටියේ. අයියෝ අයියෝ. කොතනද? උඹට උඹ මොනවා මං ඒ පිය ළඟ තියාගෙන කරන්නේ. ඕකෙන් තියාගන්න ඩිවෝස් එක ගන්න ලේසි උඹට. ඉතින් අපි ඩොක්ටර් කෙනෙක් ගාවට යනවා. මෙහෙම කේන්ති ගන්න එපා. මට කන්ට්‍රෝල් කරන්න අමාරුයි. ඒක තමයි ඩිවෝස් එක ගන්න කියන්නේ. මම ඒක දන්නේ එක දෙයයි. ඩිවෝස් එක ඕනේ. That's it. Laptop එක. ඇරපන්. මගේ ඔෆිස් එකේ ලැප්ටොප් එක. ලැප් එක. මගේ ඔෆිස් එකේ ලැප්ටොප් එක. එපා එපා එපා. අයියෝ මේ මගේ වැඩ කරන ලැප්ටොප් එක. ඔයා මේවා කරන්න එපා. ලැප් එක අරන් මොකද්ද කරන්නේ හොර වැඩේ? නෑ හොර වැඩක් නෙවෙයි. මම වැඩක් කරගෙන හිටියේ ඔකේ. ලැප් එක. ඔෆිස් එකේ වැඩක් කරගෙන හිටියේ. හරි මං බලන්න. හරි මට බලන්න ඕනේ. මොකටද ආවේ කියලා කියන්න. එපා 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 ෆෝන් එක ගන්න එපා. ෆෝන් ගන්න එපා. ලැප් එක හරි මම අරින්න ඉන්න මං ඉන්න මං ඉන්න මං ඉන්න මං ඉන්න මං ඉන්න. අරින්න ලැප් එක. ඕකේ ලේඩි ජජ් මගේ හොඳ අඳුරන අපේ අඳුරන කෙනෙක්. එයා බලලා ඔයාට මොකක් හරි ඩිසිෂන් එකක් දෙයි. ඔයා බලන්නකෝ.